අස්සලාමු අලයිකුම් ෆ්‍රෙන්ඩ්ස්, කොහොමද ඉතින් ඔයගොල්ලන්ට අදත් ඉන්ට්‍රෙස්ටිං ව්ලොග් එකකින් තමයි ඔයගොල්ලන්ව හමු වෙන්නේ. අද ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි ගියා පොඩි තැනකට. පොඩි තැනකට කියන්නේ ඔයගොල්ලන්ට වීඩියෝ එක බලනකොට ඔයගොල්ලන්ට තේරෙයි. අපි ගියා ෆ්‍රෙන්ඩ්ස් බිංචුන් එකට. හැමෝම වීඩියෝස් අරන් දාලා තිබ්බා, ෆීඩ්බැක්ස් දාලා තිබ්බා මේ තැන ගැන. ඒ නිසා අපිත් try කරා පොඩ්ඩක් ගිහිල්ලා try කරලා බලමු කොහොමද මේ තැන, ඒ වගේම මෙතන තියෙන ඩ්‍රින්ක්ස් එහෙම කොහොමද කියලා. මම නම් try කරා ෆ්‍රෙන්ඩ්ස් බ්ලූබෙරි මිල්ක් ෂේක් එක තමයි වීඩියෝ එක බලා ගන්න පුළුවන්. වැඩි කතා ඕනේ නෑ. අපි එහෙනම් බලමු වීඩියෝස් ටික කොහොමද තියෙන්නේ කියලා. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් මං හිතනවා ඔයගොල්ලෝ වීඩියෝස් ටික කම්ප්ලීට්ලි බලලා ඇති කියලා. අද ව්ලොග් එක මේක තමයි. අද අපි බිංචුන් එකට ගිහිල්ලා බිංචුන් එකේ තියෙන ඩ්‍රින්ක්ස් වලින් මම try කරේ බ්ලූබෙරි මිල්ක් ෂේක් එක. ඔයගොල්ලන්ට වීඩියෝ එකේ බලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම ගයිස් මේකේ ලොකේෂන් එක බැලුවම හරියටම ගෝල් බ්‍රාන්ච් එකේ තමයි තියෙන්නේ. ගෝල් බ්‍රාන්ච් එකේ ඔයගොල්ලන් හරියටම මාතර යන සයිට් එකේ අර රූට් එක යනකොට ඔයගොල්ලන්ට දන්නවා ඇති චාය කඩයක් තියෙන එතන. ඒ චාය කඩෙන් ඉඳලා, මම හිතන්නේ කඩ දෙකක් වගේ, පහු කරන් තමයි මේක තියෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ගෝල් වල ඉන්න කට්ටිය ගිහිල්ලා try කරලා බලන්න. try කරලා ඔයගොල්ලන් try කරපු කට්ටිය නම් අනිවාර්යයෙන් මේ වීඩියෝස් ටිකේ ඔයගොල්ලන් ගත්ත ෆොටෝස් නැත්නම් ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස් අනිවාර්යයෙන්ම දාගෙන යන්න. එහෙනම් අදට ව්ලොග් එක මේක තමයි. තවත් ඉන්ට්‍රෙස්ටිං ව්ලොග් එකකින් සෙට් වෙමු. I am Hassan Ramiz from HX Vlogs. Peace off.